ඔයාව මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Facebook වීඩියෝ එකක් download කරගන්න හැටි. ඉතින් අපි කොහොමද කරන්න කියලා බලමු. මුලින්ම ඔයාගේ Facebook account එකට යන්න. ගිහලා ඉතින් ඔයා කැමති වීඩියෝ එකක් තෝරගන්න ඔයාලා download කරගන්න ඕනේ. හරි මම දැන් වීඩියෝ එකක් තෝරගෙන තින්නේ මට මෙන්න මේ කාටුන් එක තමයි download කරගන්න ඕන මේ වීඩියෝ එක. ඉතින් මම ඊට පස්සේ copy link කියලා තියෙන මෙන්න මෙතන බටන් එකක් ඔයාලට පේනවා ඇති. ඕගොල්ලයි download කරගන්න යන වීඩියෝ එකෙත් මේ වගේ option තියෙනවා. copy link කියලා මෙන්න මේ බටන් එකේ තියෙනවා. ඒක click කරගන්න. ඒක click කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් Facebook එකෙන් අයින් වෙන්න. Facebook එකෙන් අයින් වෙලා මම Chrome එකේ search කරගෙන තියෙනවා fdown කියලා. Chrome එකට ගිහිල්ලා fdown කියලා search කරගන්න. search කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි එන්නේ. ආවට පස්සේ මුලින්ම තියෙන Facebook video downloader කියලා website එකේ විස්තරයක්. මෙන්න මේ website එකට යන්න. හරි මේ website එකට ආවට පස්සේ මෙන්න මෙහෙම තමයි පෙන්නන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන enter Facebook video කියලා මෙන්න මෙතන search bar එකක් පෙන්නන්නේ. අන්න එතනට අපි copy කරගත්ත link එක paste කරගන්න ඕන. link එක paste කරගන්න මෙන්න මෙතන උබාගෙන ඉන්න. උබාගෙන හිටියට පස්සේ paste කියලා button එකක් පෙන්නනවා. අන්න ඒ button එකේ බෝඩ පස්සේ අපි link copy කරගත්ත link එක මෙතනට paste වෙනවා. paste වුණාට පස්සේ මෙන්න මෙහා පැත්තේ තියෙනවා download කියලා button එක. ඒක click කරන්න. හරි ඒක ක්ලික් කරාට පස්සේ අපිට වීඩියෝ එකේ පොඩි විස්තරයක් වැටෙනවා. ටයිටල් එක නම් මාතෘකාවක් නැමැති කියලා තමයි පෙන්නන්නේ. ඩිස්ක්‍රිප්ෂන් එකකුත් නැහැ. ඩියුරේෂන් කියන්නේ වීඩියෝ එකේ කාලය මිනිත්තු 20යි තප්පර 47ක වීඩියෝ එකක්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා download video normal quality කියලා. මම option බැලුවාම තව පොඩ්ඩක් option තියෙනවා. මෙන්න මේ download video normal quality කියන එක download කරගන්න පුළුවන්. බටන් එකේ බෝඩ පස්සේ සමහරක් වීඩියෝ වල download HD quality කියලා තියෙනවා. දැන් මේක නම් පෙන්නන්නේ normal quality කියලා විතරයි. මම normal quality කියන බටන් එක ක්ලික් කරගන්නවා. හරි දැන් පේනවා වීඩියෝ එක download වෙනවා මෙතන. notification එකෙත් දැන් අපිට පෙන්නනවා වීඩියෝ එක download වෙනවා. හරි ඉතින් මේ තියෙන්නේ මම download කරගත්ත වීඩියෝ එක. ඒක download complete කියලා වැටෙනවා. අපි මේක click කරලා download වෙලා ඉවරද කියලා. ඔව් මම download කරගත්ත වීඩියෝ එක හරියටම download වෙලා තිනවා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. තාම වීඩියෝ එක ඉවර නැහැ. ඔයාලට Facebook වීඩියෝ download කරගන්න හැටි තමයි මේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ. මම ඊට කලින් YouTube වීඩියෝ download කරගන්න හැටිත් වීඩියෝ එකක් කරලා තියෙනවා. පල්ලෙහා description එකේ දාලා තියෙන වීඩියෝ එකේ link එක. ඒකෙන් ගිහිල්ලා ඔයාලට YouTube වීඩියෝ download කරගන්න හැටි බලන්න පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ බලුවට.